කෑලි දෙකකට වීඩියෝ එක කඩන්න හැදුවේ. එඩිට් කරලා ඉවර වෙනකොට වීඩියෝ එක දිග වුණානේ. මේ තුන්වෙනි වීඩියෝ එක මේකත් බලන්න. මේවා නම් මේ අපේ කැමරාමන් ගත්ත ආතල්. මං දැම්මා ඔන්න ඉතින් කමක් නෑනේ. වීඩියෝ කොට කරන්න නැතුව කෑලි තුනකට හරි වීඩියෝ එක ගන්න හිතුවේ ඔයගොල්ලන්ට මේකේ සම්පූර්ණයෙන් පෙන්වන්න ඕන හින්දා. සේරම කෑලි කෑලි ගලවපු එකේ ඩිස්ප්ලේ එකත් ගලවලා අතනම ගත්තා ඔන්න. ඔන්න මං ඉන්නවා. ඔහොම ඉන්නවා මේ. ආ මේ ඉන්නේ. ඔන්න එහෙනම් ඉතින් රුපියල් 25,000ක් විතර වටින Fizi 2C23T 3 in 1 මල්ටිමීටරේ මස්කරා ඔන්න ඉතින්. ඔයාලගේ රිපෙයාර් කරන බඩු ගොඩකට මෙයා තමයි ඉතින් මට උදව් කරන්නේ. මේකේ මේ චාර්ජින් පොට් එක ළඟ LED දෙකක් තියෙනවා කියලා මං අදයි දන්නේ. මේ රීසෙට් බටන් එකකුත් තියෙනවා. ඒකත් මේ ගැලවුවට පස්සේ දන්නේ. මාන සීන් එක. ෆුල් චාර්ජ් වුණාම මේක ඇතුලෙත් පෙන්නනවා. මෙතනත් මේ චූටි හිලේ මේ රතු පාට නිල් පාට ලයිට් දෙකක් තියෙනවා. මං මේක අද දැන්නේ දැන් ගැලවුවට පස්සේ. දැන් සෙල්ලම් දැන් මැටි හයි කරමු. පස්සේ මං මේකට 8000 මිලි ඇම්පියර් බැටරියක් ගෙනල්ලා හයි කරලා වීඩියෝ එකක් දාන්නම් ඔයගොල්ලන්ට. මගේ ගෝලයෝ ටික කෑ ගහනවා පිටිපස්සේ නම් ගණන් ගන්න එපා. ඕනම ඉලෙක්ට්‍රොනික රිපෙයාර් එකකට MCM electronic ඔයත් එක්ක ඉන්නවා. මේකේ අලුත් ෆර්ම්වෙයාර් එක ඇවිල්ලා තියෙනවා ගහන්න ඕනේ ඔය.